අයිබෝවන් ඔන්න අදත් අපි කඩියෝ YouTube නාලිකාවෙන් ඇවිත් ඉන්නේ අලුත්ම අලුත් තැනකට යන්න. මේ ඇල්ල තමයි පල්ලෙවෙල ඇල්ල. මේකේ තියෙන විශේෂත්වය තමයි ඇල්ල ඉඳලා කිලෝමීටර් 10ක්, ඒ කියන්නේ කරදගොල්ල ආසන්නයේ පිහිටලා තියෙන මේ දිය ඇල්ල ගැන ඇල්ල ප්‍රදේශවාසීන් පවා නොදැනුවත් වීම. සහ දැන් අපි යන මගදී අපිට පාර හොයාගන්න අපහසුතාව වෙලාවේ අපි පුද්ගලයන් ඇහුවම සමහර අය ඒක දන්නේවත් නැහැ. ඒ තරමටම මේක අප්‍රසිද්ධ දිය ඇල්ලක්. ඒ වගේමයි ඔයාලට තව ටිකකින් බලා ගන්න පුළුවන් මේ මාර්ගය ඉතාමත් අපැහැදිලි මාර්ගයක්. ඒ කියන්නේ අපිට බෝඩ් එකක්වත් කොහෙවත් ගහලා නැහැ මේ ඇල්ලට යන්නේ මෙන්න මෙහෙමයි කියලා. ඉතින් ඔයාලට මේ ගමනේ මේ වීඩියෝ එක පුරාවටම හරියටම මාර්ග සලකුණු පෙන්නනවා. සහ මෙතනින් එහාට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේ ඇල්ලට ළඟා වෙන්නේ කියලා. ඉතින් අපි දැන් ගමන ආරම්භ කරලා ගිහින් බලමු කොහොමද මේ තැන කියලා. පල්ලෙවෙල ඇල්ලට යන ගමන් මාර්ගයේදී අපි ඇල්ලට පිවිසීම සඳහා තෝරගත්තේ කිතල් ඇල්ල මාර්ගය. ඇල්ලට කිලෝමීටර් 8.8ක් නිසාවෙන් ඉතා කෙටි මගකින් අපිට ඇල්ලට ප්‍රවිෂ්ඨ වෙන්න මේ මාර්ගය තෝරා ගැනීමෙන් හැකි වුණා. ඒ වගේම කිතල් ඇල්ල මාර්ගය ඉතාමත් සුන්දර මාර්ගයක්. ඒ අතරමඟ එන විට ඔයාලට ලිටල් රාවණා නැත්තම් පුංචි රාවණා දිය ඇල්ලත් බලාගෙන ඉන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඇල්ල නගරය. ඒ වගේමයි අපි ඇල්ල නගරය පහු කරාට පස්සේ අපිට මුණ ගැහෙන සුමංගලාරාමය. මේක ඇල්ලවැල්ල වාය ප්‍රධාන මාර්ගයට මුහුණලා තියෙන පන්සලක්. ඉතින් අපිට මෙතනදී ආශිර්වාදය ලබාගෙන පඳුරක් එහෙම පූජා කළාම අපේ ගමන ආරම්භ කරන්න පුළුවන්. මේ ගමනේදී ඊළඟ වැදගත් ස්ථානයේ වෙන්නේ රාවණා ඇල්ල. රාවණා ඇල්ල ඇල්ලවැල්ල වාය මාර්ගයට මුහුණලා පිහිටන සුන්දර ඇල්ලක්. මේ ඇල්ල නරඹන්න ආව වෙලාවක ඔයාලට ඇල්ල නරඹන ගමන් රසම රස කෑමත් අරගෙනම හෝ නැත්තම් මෙතනදිම කාලා ඔයාලට ඒ අත්දැකීමත් විඳ ගන්න පුළුවන්. රසම රස බඩිරිඟු, ඒ වගේම අඹ, ඒ වගේ රසවත් ආහාර ගොඩක් මෙතනදී ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. රාවණා ඇල්ල පහු කරලා ටික දුරක් යනකොට අපිට වැල්ලවාය මාර්ගයේ වම් පසට අපේ මාර්ගය වෙනස් කරන්න වෙනවා. එතනින් තමයි අපි ඇල්ලට පිවිසෙන්න පටන් ගන්න. ඉතින් අපි මේ ගමන යනකොට අපිට ප්‍රදේශවාසීන්ගේ ලොකු සහයෝගයක් හම්බුණා. එතනදී අපිට සුවිශේෂී පුද්ගලයන් දෙන්නෙක් හම්බුණා. ඉතින් එයාලත් එක්ක තමයි අපි ගමනේ මුල් කොටස ආරම්භ කළේ. ඉතින් ආදරෙන් ඉල්ලනවා අපිත් එක්ක මේ ගමන අවසානයේ රැඳී සිටින්න කියලා. පුළුවන් නේ ඔයාගන්න යම් දේව මෙයාට යනකොට උතන පොඩ්ඩක් හරි. Wow, ayah. අඩියන් බලාගෙන